හයි යාළුවනේ, කොහොමද ඔයාලට? අද අපි ගෙනාව අලුත් ඩිසයින් එකක්. ඒ තමයි මෙන්න මේ ඩිසයින් එක. මේක නම් මේ මෙරුන් කලර් බෑග් එකක්. මේ බලන්න මේක ගොඩාක් හොඳ මැටීරියල් එකකින් තියෙන්නේ. මෙන්න මේ බලන්න මේ අලුත් ඩිසයින් එකක්. අපි ළඟ මීට කලින් මේ ඩිසයින් එක තිබ්බේ නැහැ. මේකේ මේ පොකට් තියෙනවා එකයි. මේ පොකට් ගොඩක් තියෙනවා. මේ හොඳට ඉඩක් තියෙනවා මේ පොකට් වල. මේ සිපර් එක වුණත් හරි හොඳයි නේ. ලොකු ඉඩක් තියෙනවා මේ. පොකට් ගොඩාක් තියෙන, ගොඩක් ඉඩ තියෙන බෑග් එකක්. සයිඩ් බෑග් එකක්. සයිඩ් බෑග් එකක් විදිහට ගොඩක් ඉඩ තියෙනවා. පිටිපස්සෙන් බෑක් සයිඩ් තියෙන පොකට් එක. උඩට ටොප් එකට දෙකක් තියෙනවා. ඉස්සරහට දෙකක් තියෙනවා. පොකට් පහක් තියෙනවා. මේ ලස්සන මැටීරියල් එකක් අතට හරි සමීපයි. මේකට ඇවිල්ලා තියෙන්නේ මේ ලොක් එක. මේ වගේ පටියක් තමයි එන්නේ මේ බෑග් එකට. මේ වගේ පටියක් එන්නේ. මේ වගේ හොඳට ඉඩ තියෙන ලස්සන බෑග් එකක්. මේකේ කලර්ස් ඇවිල්ලා තියෙනවා. කලර්ස් තිබ්බා. මේ පින්ක් කලර්. පින්ක් කලර් එකෙන් මේ ඇවිල්ලා තියෙන්නේ. පින්ක් කලර් එක ඇවිල්ලා තිබ්බා. මේක Blue colour, light blue. Light blue colour එකෙන් තමයි ඒක. මේක ක්‍රීම් පාටක්. බීජ් වගේ. ක්‍රීම් පාටකින් තමයි ඒ කලර් එකෙනුත් තියෙන්නේ. මේ ඒ කලර්ස් වලින් ඔයාලට මේ බෑග් එක ගන්න පුළුවන්. මේ කලර්ස් හතරෙන් ඔයාලට මේ ඩිසයින් එකෙන් ගන්න පුළුවන් දැන්. නම් ගමන් ඕඩර් එකක් දාන්න.